ඇඟේ මොකක්ද අපි මේ නඩත්තු කරන්නේ? මං ගියා ඔය ත්‍රිකුණාමලේ බණකට කියනකොට මාව එක්කන් ගියා. අර මිනි කපනවා බලලා තියෙනවා. මිනි කියන්නේ මල කඳක් කපනවා. මල් ශාලාවකට ගියා. වෙනදුනේ කපලා මේ බඩ අනිත් පැත්තට පෙරලලා නේ, කහ පාට ලේ ගෑවිච්ච මේ අඟල් එක හමාරක දෙක මේ තට්ටුවක්. මට මගේ ඇඟ අත ගන්න හිරිකිත හිතුණා. මේ නවාණුවක් ව්‍යාධීන්ගෙන් රෝගයෙන් පිරිච්ච මේ ඇඟ, මේ ඉන්ද්‍රිය පහ සතුටු කරන්න නෙමෙයි හැම එකක්ම කරන්නේ. කරජකේ මාංශකේ නඩත්තු කරන්න නෙමෙයි, වෙන මොකේද? මිනිස්සු හැම එකක්ම කරන්නේ මේ ජරහන්ත ශරීරය පවත්වාගෙන යන්න. මොකටද මරාගන්නේ? මොකටද එදිරිවාදිකම් පිරිමහන්නේ? මොකටද වෛරක්කාරකම් පිරිමහන්නේ? මේ ජරා ගොඩ මේ ඇඟ මේ මස් ටික නඩත්තු කරන්නට නෑ. ජීවිතය හරි අවබෝධයෙන් ඉන්න. වෙනත් නේ අපිට සිද්ධ වෙනවා දවසක මේ ව්‍යාධිය හැදුනහම අර දැකලා තියෙනවද ඇඳ ගාව බකට් එකක් තියාගෙන කෙල ගහනවා. සල්ලි තියෙන මිනිස්සුන්ට ඔහොම කෙල ගහන්න වෙන්නේ ඒ මිනිස්සු කාටද කෙල ගහන්නේ? දැකලා තියෙනවද? ඉන්න තැන මල මුත්‍රා කරන උදවිය දැකලා නෑ? සල්ලි තියෙන මිනිස්සුන්ට ඕක වෙන්නේ නැද්ද? මේ ඕන්නම් අර පැම්පර්ස් එකක් අඳ ඔච්චරයි. වෙන මොකද්ද? කියමු බලන්න ව්‍යාධියට දුප්පත්කම පොහොසත්කම බලපානවා. මේ අපි මෙහෙම මැරෙන මිනිස්සු වෙනදුනේ. මොකටද ඔය අඬ දබරකම් තියාගන්නේ?.